හොඳයි ළමයි මේ වීඩියෝ එක කරා මම බලාපොරොත්තු වෙනවා semester 1 introductory mathematics යටතේ ඒකේ පළවෙනි පාඩම numbers and arithmetic operations කියන පාඩම ඕගොල්ලොත් එක්ක සාකච්ඡා කරා. හරිද? ඒක අනුමාත්‍රිකා කීපයකට මම බෙදලා තිනවා. ඒ යටතේ පළවෙනි අනුමාත්‍රිකාව major types of numbers. ඒ කියන්නේ numbers types මොනවද කියලා අපි ඉස්සෙල්ලා ඉගෙන ගමු. ඒ යටතේ integers හෙවත් නිකිල. හරිද? මේ integers නැත්නම් නිකිල කියලා හඳුන්වන්නේ මොනවද? ධන සංඛ්‍යා සහ ඍණ සංඛ්‍යා කියන දෙකොට්ටාසෙම සැලකුවාම පූර්ණ සංඛ්‍යා කුලකයට තමයි මේ නිකිල කියලා කියන්නේ. හරිද? එතකොට මේ පූර්ණ සංඛ්‍යා කුලකයේ තියෙන සංඛ්‍යා අපිට සංඛ්‍යා රේඛාවක දක්වන්න පුළුවන්. හරිද? සංඛ්‍යා රේඛාවක දක්වන පූර්ණ සංඛ්‍යා වලට නිකිල කියලා සරලව අර්ථ දක්වන්න පුළුවන්. හරිද? එතකොට දැන් නිකිල ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ඒ තමයි ඍණ පූර්ණ සංඛ්‍යා, ඒ වගේම ධන පූර්ණ සංඛ්‍යා සහ බිඳුව කියලා. හරිද? ඍණ පූර්ණ සංඛ්‍යා, ධන පූර්ණ සංඛ්‍යා සහ බිඳුව කියන කොටස් තුනෙන් තමයි නිකිල කියන සෙට් එක නැත්නම් නිකිල කුලකය, integers කුලකය නිර්මාණය වෙන්නේ. හරිද? එතකොට පොදුවේ නිකිල අපිට කැපිටල් Z වලින් අපි සංකේතවත් කරනවා ගණිතයේදී. හරිද? එතකොට ඒ තුල ඍණ පූර්ණ සංඛ්‍යා, ධන පූර්ණ සංඛ්‍යා සහ බිඳුව කියන කොටස් තුන අයිති වෙනවා. හරිද? එතකොට නිකිලවල ධන පූර්ණ සංඛ්‍යා විතරක් අපිට දක්වන්න ඕන අවස්ථාවක Z+ කියලා අපි ඒක සංකේතවත් කරනවා. ඍණ සංඛ්‍යා විතරක් දක්වන්න ඕන අවස්ථාවක ඍණ පූර්ණ සංඛ්‍යා විතරක් දක්වන්න ඕන අවස්ථාවක Z- කියලා ඒක සංකේතවත් කරනවා. පොදුවේ නිකිල කැපිටල් Z වලින් දක්වනවා. ඒ කියන්නේ ඍණ පූර්ණ සංඛ්‍යා, ධන පූර්ණ සංඛ්‍යා සමග බිඳුව කියන මේ ಜಾති තුنين හැදෙන සෙට් එකට තමයි නිකිල කියලා කියන්නේ. හරිද? ඊළඟට බලමු දෙවෙනි වර්ගය natural numbers. අපි කියනවා ස්වභාවික සංඛ්‍යා, counting numbers, ගණින සංඛ්‍යා නැත්නම් කලින් ආභාසයත් එක්ක කියන්න පුළුවන් positive integers කියලා. ධන නිකිල සංඛ්‍යා කියලා. හරිද? මේ තුන් ආකාරයෙන්ම කියන්නේ එකම කුලකයක් ගැන. හරිද? එතකොට මෙතනින් ඔයගලන්ට අදහස ගන්න පුළුවන් මේ මොනවද කියන්නේ කියලා. ඒ කියන්නේ අර කලින් කතා කරපු නිකිලවල ධන නිකිල වලට තමයි මේ natural numbers නැත්නම් ගණින ස්වභාවික සංඛ්‍යා, counting numbers ගණින සංඛ්‍යා කියලා අදහස් කරන්නේ ධන නිකිල වලට. ඒ කියන්නේ ධන පූර්ණ සංඛ්‍යා කුලකයට. ඒ කියන්නේ 1 2 3 විදිහට පටන් අරගෙන ධන අනන්තයේ දක්වා යන ධන 1කින් පටන් අරගෙන ධන අනන්තයේ දක්වා යන ධන පූර්ණ සංඛ්‍යා ටිකට තමයි මේ ගණින සංඛ්‍යා, counting numbers නැත්නම් ස්වභාවික සංඛ්‍යා, natural numbers කියලා අපි කියන්නේ. හරිද? එතකොට natural numbers කියන අදහසින් capital N වලින් මේක සංකේතවත් කරනවා. නැත්නම් positive integers කියන අදහසින් Z+ විදිහටත් මේ කුලකය අපි සංකේතවත් කරනවා. හරිද? දැන් අපි integers දන්නවා. natural numbers නැත්නම් counting numbers කියන්නේ මොනවද කියලා දන්නවා. හරි. ඊළඟට බලමු rational numbers පරිමේය සංඛ්‍යා. හරිද? එතකොට ළමයි rational numbers පරිමේය සංඛ්‍යා කියලා එක කුලකයක් තියෙනවා. තව කුලකයක් තියෙනවා irrational numbers නැත්නම් අපරිමේය සංඛ්‍යා කියලා. හරිද? එතකොට පරිමේය සංඛ්‍යා කියලා කියන්නේ පරිමිතයි. ඒ කියන්නේ සංඛ්‍යාවට අදාළ විශාලත්වයේ සීමාවක් දකින්න පුළුවන්. හරිද? සංඛ්‍යාවකට අදාළ ඒ සංඛ්‍යාවේ විශාලත්වයේ සීමාවක් දකින්න පුළුවන්. පරිමිතයි කියන අදහසින් තමයි පරිමේය සංඛ්‍යාව. කිසියම් සංඛ්‍යාවකට අදාළව විශාලත්වයේ සීමාවක් දකින්න බෑ. අපරිමිතයි කියන අදහසින් තමයි අපරිමේය සංඛ්‍යා කියලා හඳුන්වන්නේ. හරි. ඉතින් මේ පරිමේය සංඛ්‍යා කියන්නේ මොනවද කියලා බලමු. දැන් ඩෙෆිනිෂන් එකේ නම් මෙන්න මෙහෙම ඩෙෆිනිෂන් එකක් තියෙන්නේ පරිමේය සංඛ්‍යා වලට අදාළ. හරිද? ඉතින් කැපිටල් Q වලින් තමයි පරිමේය සංඛ්‍යා සංකේතවත් කරන්නේ.
නිකිල දෙකක් ආශ්‍රයෙන් ඒකේ භාගයක් විදිහට දක්වලා අපිට මෙහෙම පරිමේය සංඛ්‍යා ඩිෆයින් කරන්න පුළුවන්. හරිද? ඉතින් මෙහෙම ඩෙෆිනිෂන් එකක් තියෙනවා. මම ඩෙෆිනිෂන් එක ඔස්සේ යන්නේ නැතුව සරල තේරෙන ආකාරයට පරිමේය සංඛ්‍යා වලට අයත් වන්නේ මොනවද කියලා මම කියලා දෙන්නම්. හරිද? දැන් ළමයි දැන් දශම ගත්තාම හරිද? ඕගොල්ලෝ O level කාලේ ඉගෙනගෙන තියෙනවා දශම වර්ග 3ක් තියෙනවා. හරිද? එක වර්ගයක් තමයි මේ terminating decimals කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් මේ භාගය වගේ භාග සංඛ්‍යාවක් දශම කළාම 0.5යි 0.5යි. හතරෙන් එක වගේ භාගයක් දශම කළාම 0.25යි. පහෙන් එක වගේ භාගයක් දශම කළාම 0.2යි. හරිද? එතකොට සමහර දශම තියෙනවා දශම ස්ථාන 1කින් නැත්නම් 2කින් ඒ දශමයට අදාළ ඒ දශමයෙන් නිරූපණය වෙන සංඛ්‍යාවට අදාළ දශම ස්ථාන අවසන් වෙනවා. හරිද? ඒවට කියනවා අන්ත දශම කියලා. ඒ කියන්නේ අවසානයක් සහිත දශම කියන අදහසින් terminating decimals සිංහලෙන් කියනවා අන්ත දශම. හරිද? දශම ස්ථාන 1යි 2යි 3යි අවසන්. හරිද? ඊළඟට තව දශම වර්ගයක් තියෙනවා අපි කියනවා සිංහලෙන් සමාවර්ත දශම නැත්නම් repeating decimals නැත්නම් recurring decimals කියලා කියනවා. ඒ කියන්නේ එකම දශම ටික රිපීට් වෙනවා නැවත නැවත. දැන් උදාහරණයකට මේ 3න් 1 කියන භාගය දශම කරන්න ගියාම 0.3 අවසානය නැතුව 3 ඒවා යනවා. එතකොට කියන්නේ මේ 3 කියන ආගය අපි කියනවා සමාවර්ත වෙනවා. හරිද? එතකොට අපිට මෙහිම 33ක් දාලා ඉදිරියට යනවා කියලා කියන්න පුළුවන්. නැත්නම් අර සමාවර්ත වල තියෙන නොටේෂන් එක අනුව ඒ රිපීට් වෙන දශමෙද දශම කීපයේද උඩින් මේ ඉරක් ඇඳලා අපිට ඒක දක්වන්න පුළුවන්. හරිද? මේ දක්වලා තියෙන්නේ. දැන් මේ 7න් 1 දශම කළාම බලන්න 1.142857 කියන එක නැවත නැවත රිපීට් වෙනවා. හරිද? ඉතින් අවසානයක් නැහැ. මේ කලින් අන්ත දශම වල වගේ දැන් 5න් කිව්වහම 0.2යි. ආයි දෙකෙන් පස්සේ වෙන නැහැ. ඕනනම් බිංදු තමයි අමුණ ගන්න පුළුවන්. හරිද? මේක එහෙම නැහැ. අවසානයක් නැතුව මේ එකම පැටර්න් එක නැවත නැවත එනවා. හරිද? ඉතින් අපි එන එක සෙට් එකක් අල්ලලා මෙහෙම උඩින් ඉරක් ඇඳලා සමාවර්ත වෙනවයි කියලා ගණිතයේදී දක්වනවා. කොහොම හරි මේවට කියන්නේ repeating decimal. ඒ කියන්නේ නැවත නැවත එකම පැටර්න් එක දශම තුල දකින්න පුළුවන්. සමාවර්ත දශම. හරිද? එහෙනම් එක වර්ගයක් දනවා අන්ත දශම. අනිත් එක සමාවර්ත දශම. හරිද? තුන්වෙනි වර්ගය තමයි අනන්ත දශම. ඒ කියන්නේ දැන් අනන්ත දශමත් අවසානයක් නොමැති දශම. හරිද? අවසානයක් නොමැති දශම වර්ගයක්. දැන් සමාවර්ත දශමත් අවසානයක් නොමැති දශම වර්ගයක්නේ. නමුත් ඒකේ කිසියම් පැටර්න් එකක් තියෙනවනේ. එහෙම පැටර්න් එකක්වත් අඳුර ගන්න බැරි අවසානයක් නොමැතිව දශම තියෙන ඒවට කියනවා අනන්ත දශම කියලා. ඒ කියන්නේ non terminating decimals කියලා කියනවා. හරිද? දැන් මූල 3 කියන සංඛ්‍යාව දශම කළාම 1.73 කියලා අපි කටහරට දන්නවා. හැබැයි ඕක දශම බැලුවොත් එහෙම කිසිම රටාවකින් තොරව පැටර්න් එකකින් තොරව අවසානයක් නැතුව දශම අපිට ලැබෙනවා බෙදාගෙන ගියොත්. හරිද? දැන් ඔය 7න් 22 කියලා ආසන්න අගයක් අපි සලකන පයි කියන එක. හරිද? එතකොට 7න් 22 කියන්නේ ඇත්තටම ආසන්න අගයක්. පයි වල නියම අගය කීයද? 3.14යි 1.5යි ওই විදිහට බෙදීගෙන යනවා. හරිද? දශම හොයන්න පුළුවන් තව. දශම ස්ථාන 100කට 200කට 300කට උනත් හොයන්න පුළුවන්. කිසිම රටාවකින් තොරව ඔහොම යනවා. ඉතින් අර පැටර්න් එකක් තිබ්බනම් ඒක සමාවර්ත දශම කොටට දාන්න තිබ්බා. එහෙම පැටර්න් එකක්වත් දකින්න නැති ඒවට කියනවා අනන්ත දශම කියලා. එතකොට ළමයි දැන් මේ දශම වර්ග තුනක් තියෙනවනේ. අන්ත දශම, සමාවර්ත දශම, අනන්ත දශම. නැත්තම් terminating decimals, repeating decimals, non terminating decimals. ඔන්න ඔය වර්ග තුනෙන් හරිද? අන්ත දශම සහ සමාවර්ත දශම පරිමේය සංඛ්‍යා කුලකයට අයිති වෙනවා.
ඒ කියන්නේ විශාලත්වයේ සීමාවක් සහිත කියන අදහස. හරිද? විශාලත්වයේ සීමාවක් රහිත අපරිමේය නැත්නම් irrational numbers කියන කුලකයට අයිති වෙනවා අනන්ත දශම කියන දශම කොටාසය. අන්ත දශම සහ සමාවර්ත දශම පරිමේය සංඛ්‍යා කුලකයට අනන්ත දශම කියන සංඛ්‍යා කොටස අපරිමේය සංඛ්‍යා කුලකයට q dash වලින් ඒක නිරූපණය කරන්නේ අයත් වෙනවා. හරිද? එතකොට දැන් මේ නෝට ඔයගොල්ලෝ දන්නවා නිකිල නැත්නම් integers කියන්නේ මොනවද? ඒවා සංකේතවත් කරන්නේ කොහොමද? හරිද? natural numbers, counting numbers කියන්නේ මොනවද? ඒවා සංකේතවත් කරන්නේ කොහොමද? ඊළඟට අවසාන ඉගෙන ගත්තා rational numbers සහ irrational numbers කියන්නේ මොනවද? ඒවා සංකේතවත් කරන්නේ කොහොමද කියලා. හරිද? අවසාන වශයෙන් අපි ඉගෙන ගන්නවා මේකේ real numbers තාත්වික සංඛ්‍යා කුලකය. හරිද? තාත්වික සංඛ්‍යා කියලා කියන්නේ පොදුවේ මේ rational numbers සහ irrational numbers කියන දෙකොට්ටාසයටම තමයි තාත්වික සංඛ්‍යා කියලා කියන්නේ. හරිද? අපි කියනවා real numbers real කියන අදහසින් capital R වලින් සංකේතවත් කරන්න. එතකොට දැන් කුලකනේ. කුලක අපිට කුලක වලට කුලක මේ operations apply කළොත්. හරිද? කුලක කර්ම apply කළොත් පරිමේය සංඛ්‍යා කුලකේ සහ අපරිමේය සංඛ්‍යා කුලකේ rational සහ irrational වල union එක නැත්තම් මේලය තමයි මේ තාත්වික සංඛ්‍යා කුලකය කියලා කියන්නේ. හරිද? ඒ කියන්නේ තනි තනිව ගත්තොත් එහෙම පරිමේය සංඛ්‍යා කුලකය නැත්නම් rational numbers කියන ඒවා තාත්වික වෙනවා. තනි තනිව ගත්තොත් irrational numbers අපරිමේය සංඛ්‍යා කුලකයක් තාත්වික වෙනවා. එතකොට ඔය දෙකොට්ටාසේම numbers තියෙන කුලකයක් වුණත් තාත්වික සංඛ්‍යා කුලකයක් විදිහට සලකන්න පුළුවන්. මොකද මේලය තමයි අපි සලකන්නේ. හරිද? හොඳයි. එතකොට මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කියන numbers type පහ. integers, natural numbers or counting numbers, rational numbers, irrational numbers and real numbers කියන number sets පහ. හරිද? නැත්නම් number types පහ ඔයාලට හඳුන්වලා දෙන්නේ. එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක රැඳී හිටියට.